තියෙනවා නේ. අනේ ඇත්තට එයාලා කොහෙ ගියාද මන්දා? අපරාධේ අපි වතුර පුරව ගත්තේ නැත්තේ. වතුර නෑනේ බොන්න. Uh-oh. අනේ මල්ලි එන්නකෝ එන්නකෝ. ඒ අප්පා මොනවා කියනවද දන්නේ නෑ. මට නම් බෑ. මල්ලි එනකෝ මේ පෙට්ටියක් කන එන්නකෝ. ආ ඔව් හරි හරි එන්නම්කෝ. මේ මල්ලි පෙට්ටිය මේ ඇත්තමයි මේ දොරවත් වැහිලා. ඇත්තට අක්කේ මේ මැප් එකක් වගේ මොකක් හරි තියෙනවා ඇතුලේ මොකද්ද එකක්. අනේ මේ මැප් එකක්. ඒ මේ මල්ලි පාරකුත් තියෙනවා. මේ මල්ලි ළඟම නිදානයක් වගේ. හම්බුනොත් නම් අපි ගොඩ. යහට යන්. නැත්තන් එහෙම කවුරු හරි එන්නේ ගණ්ඩ ළමයින් මැප් එකක් ගන්න. මල්ලි මල්ලි යහට යන්න එන්න. තව ඉන්නේ. මේක පේන හැටියට නම් මේක තියෙන්නේ ගෙදර ළඟ. ඒ හිතන්න ලොකු බැම්මක් තියෙනවා. Wow. ගෙදරක් නම් ආ මල්ලි අර ඒ ගෙදර තියෙනවා. යා යා යා. යා යා. බැම්මක් තියෙනවා. ඇත්තට ඔව්ම මෙතන නම් මොකක් හරි තියෙන්නත් පුළුවන්. අක්කා මං බලන්නම් හොඳට මේ ටිකේ තියනවද කියලා. ආ මේ සලකුණක් ගහලා තියෙනවා. ඇත්තට ඔව්මයි ඈ. ඒත් මල්ලි ප්‍රශ්නයක් නෑ. අපි මොකුත් හාරන්නවත් ගෙනාවේ නෑනේ. ඇත්ත තමයි අක්කෝ ගෙනාවෙත් නෑ මොකුත් හාරන්නවත්. ආ අක්කා මේ මෙතන උදැල්ලක් තියෙනවා. මේක හොඳයි වගේ. පොඩ්ඩක් කොටන්න හොඳ උදැල්ලක්. මේ ගෙදර එක්කෙනෙක්ගේ වෙන්න ඇති. ඒ මල්ලි අපි හිමීට හාරමු. කාට හරි ඇහෙන්නත් පුළුවන් බයේ බෑනේ. ආ කොටමු මල්ලි. ඔන්න. දෙන්න මාත් කොටන්න. ඉන්න ඉන්න ඔයාට බෑනේ. අක්කා මේ මෙතන ගොඩ කරලා තියන්නත් බෑ. ගෙදර කට්ටිය එහෙම දැනගන්න පුළුවන්. මීට එහා පැත්තටවත් වින් කරමු බැම්මේ. හා හා නැත්තම් මේක තියන් ඉන්න බෑනේ මෙතන. ආ ඒ අක්කා එන්න විහි කරමු. ඔව් විහි කරා. බුදු අම්බෝ නාලා ආවා යන්න ඕන කඩේට තේ එකක් බොන්න. මේ මොනවද මේ? මං නම් හිතුවේ අහසින් වැටෙන්නේ වතුර විතරයි කියලා. වදින වැලිත් වැටෙනවා. ආයෙත්. Like and subscribe.